දැන් යළිත් හාලිඇල කැරබියන්ස් කණ්ඩායමේ මීළඟ පන්දු යවන්නා දෙවන පන්දු වාරයේ ක්‍රියාත්මක කරන ක්‍රීඩකයා යළි පන්දුවක් යොමු කරනවා. එක් ලකුණක් සඳහා ඒ ක්‍රීඩකයන් ප්‍රතිමාරුව සිදු කරන විට මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 2ක් බවට ලකුණු සටහන පරිවර්තනය වී තිබෙනවා. දැන් දැන් ක්‍රමක්‍රමයෙන් කණ්ඩායම් කිහිපයක් අතර මේ උණුසුම් තරගය රටාව තුළ ඉතාමත් තීරණාත්මක බව බෙදී තිබෙන ආකාරයක්. මුදල් රුපියල් ලක්ෂයක් ශූරතාවය, ඒ වගේම අනුශූරතාවය මුදල් රුපියල් 50,000ක් පිරිනැමෙන සාර්ථකම තරග මාලාවක් සංවිධානය කළ හම්බන්තොට දිස්ත්‍රික්කයේ අති සාර්ථකම තරග මාලාව ප්‍රිය ක්‍රීඩාලෝල හිත මිතුරනි. පසුගිය දිනයක බද්දගිරිය ක්‍රීඩා සමාජය සංවිධානය කළ මෙවැනිම ගණයේ තරග මාලාවක්. නමුත් පළමු දිනය තුළ ඔවුන් එම තරග මාලාව අත්හැර දමන්නට සිදු වුණා, නිමා කරන්නට තීරණය කළා. නමුත් මේ තරගය ඊයේ දහවල් කාලේ උදෑසන කාලේ ආරම්භ කළ තරග මාලාව දැන් දෙවන දිනේ අලුයම් කාලය තුලත් ප්‍රිය ක්‍රීඩාලෝල හිත මිතුරනි වැඩි ප්‍රේක්ෂක ආකර්ෂණයක් දිනාගත් තරග මාලාවක් ලෙසින් තවමත් ක්‍රියාත්මක වී තිබෙනවා. විශේෂයෙන්ම ස්තුතිය පුද කරනවා ඊශ්‍රායල් රාජ්‍ය සේවයේ නියුතු චමිත් මැතිතුමා මේ තරග මාලාව සඳහා දායකත්ව අනුග්‍රාහක දායකත්ව ලබා දී තිබෙන වගේ සංවිධායක බවතුන් ලබා අපව දැනුවත් කරනු ලැබුවා. ස්තුතිය පුද කරනවා. ඒ වගේම මේ මනරම් අති රමණීය කුසලාන ලබා දීම සඳහා දායකත්වය ලබා දී තිබුණු පිරිවර අතර ප්‍රමුඛ ස්ථානයක අර්ජුන මැතිතුමාගේ නාමය සිහිපත් වුණා. ඒ අනුවයි මధుර සරංග අභියෝගතා සෑල්ල පන්දු ක්‍රිකට් තරග මාලාව සංවිධානය කළේ. යළිත් පන්දුවක් යොමු කරන එවර කිසිදු පහරකට අවකාශයක් ලබා දෙන්නේ නෑ මේ අත ආරම්භක පිතිකරුවන්ට. තවමත් නිමා වනවා තරගයේ දෙවන පන්දු වාරය.